දැන් බලමු අපේ පළවෙනි ටූල් එක විදිහට මේ writer document කියන LibreOffice එකේ ලියුම් ටයිප් කරන්න. එහෙම නැත්නම් ලිපි කටයුතු කරගන්න තියෙන software එක කොහොමද පාවිච්චි කරන්න කියලා. අපිට ඒකට කරන්න තියෙන්නේ ආරම්භක මුහුණතේ තියෙන writer document කියන එක ක්ලික් කරන්න. ඔන්න එතකොට open වෙනවා LibreOffice Writer කියන software එක. මේක සෑහෙන දුරට Microsoft Word එකට සමානයි. ක්‍රියා කරන විදිහ, ඒකේ තියෙන toolbars, ඒ වගේ තියෙන options, ඒ වගේ තියෙන font use කරන විදිහ, type කරන විදිහ. මේවා ගොඩාක් දුරට මට නම් වෙනස්කම් හොයන්නම් බැරි තරම් Microsoft Word එකට සමානයි. ඉතින් මොකටද අපි අපිට මේ තියෙන මුදල් ගැටලුත් එක්ක ගොඩක් වියදම් කරලා software එකක් ගන්න. ඒ සියලු දේවල් තියෙන free අපේ community එකෙන් එකතු වෙලා හදාගත්ත ගොඩක් පහසුකම් තියෙන ගොඩාක් ඉක්මනින් දියුණු වෙන software එකක් තියෙද්දි අපි වෙනම ඩොලර් පේ කරලා software එකක් පාවිච්චි කරන්නේ. ඉතින් අපි බලමු මේ කියන විදිහට ඇත්තටම මේක කොහොමද ක්‍රියා කරන්නේ කියලා. දැන් ඔයගලන්ට බැලුමට පේනවා මේ Word එක වගේ. එතකොට මේකේ වෙනසකට තියෙන්නේ මේ පාටවල්, මේකේ black color background එකක් තමයි තියෙන්නේ. ඒකටත් හේතු තියෙනවා. මොකද black color පසුබිමක ලියුමක වැඩ කටයුතු කරනවා කියන එක අර අපිට හොඳට ફોකස් කරලා ඒ ලියුමට වැඩ කරන්න පුළුවන්. ඊට අමතරව ඇහැට එන එළිය ප්‍රමාණය අඩුයි. එතකොට අපි ගොඩක් වෙලා කම්පියුටරයක් දිහා බලාගෙන වැඩ කරනකොට ඇහැට වෙන හානිය අඩු වෙනවා. ඊට අමතරව එනර්ජි කන්සම්ප්ෂන් එක කියන්නේ මේ අපි පාවිච්චි වෙන ස්ක්‍රීන් එකේ විදුලිය පාවිච්චිය තරම් ප්‍රමාණයකින් අඩු වෙනවා. එතකොට ඒ පරිගණකයේ පැවැත්මට ඒක වැදගත් වෙනවා. මෙන්න මේ කාරණා ගොඩක් ඉන්න තමයි මේ ඩාර්ක් තීම්. එහෙම නැත්නම් මේ අඳුරු පැහැති පසුබිම් සහිත මුතුකාංක දැනට වැඩි දුර පාවිච්චි වෙන්නේ. එතකොට අවශ්‍ය කෙනෙක්ට මේක අපහසු නම් මේ තියෙන කලර් තීම් වෙනස් කරගන්න හැකියාව තියෙනවා. මේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක වෙන කලර් එකකට හරව ගන්නත් පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේකේ ලියුමක් ටයිප් කරගන්නේ කියලා. ඉතින් Microsoft Word එක වැඩ කරපු කෙනෙකුට නම් මේකේ ඇත්තටම උගන්වන්න දෙයක් නැති තරම් හා සමාන පසුබිමක් මේකේ තියෙන්නේ. අපි කෝකටත් මේකේ තියෙන මෙනු බාර් එක කොහොමද කියලා බලාගමු. මුලින්ම තියෙනවා ෆයිල් කියන මෙනු එක. මේක ඇත්තටම ඔයගලන්ට බැලුමට තේරෙනවා ඇති Word එකේ වගේමයි new යටතේ අපිට අලුත් document එකක් එහෙම නැත්නම් Excel sheet එකකට මෙතනින් මාරු වෙන්න පුළුවන්, presentation එකකට උනත් මාරු වෙන්න පුළුවන්. ඊටු ටික අර මම කලින් පාඩමේ කතා වුණු දේවල් ටිකමයි තියෙන්නේ. ඊළඟට open කියන option එක අපිට මේකෙන් ගිහිල්ලා අපිට අවශ්‍ය කරන අපි කලින් save කරගත්ත document එකක් open කරගන්න පුළුවන්. ඊළඟට මේ open remote කියන එක තියෙනවා. ඊට පස්සේ මේ recent document මම කලින් කිව්ව විදිහට අපි type කරගත්ත මේ මෑතකදී කළ ලිපි කටයුතු මේකෙන් open කරගන්න පුළුවන්. ඊට close අපි දැන් open කරලා තියෙන close කරගන්න පුළුවන්. wizard මම කලින් කතා කළා මේක ගැන, template ගැන කතා කළා. ඊළඟට තියෙනවා save. ඒතරම save කියන්නේ අපි දැන්ට නීති වෙලා ඉන්න වැඩේ save කරගන්න. ඊට අමතරව save as කියන්නේ අපි දැනට open කරගෙන ඉන්න document එකකට උඩින් නැතුව වෙනම file එකක් විදිහට අපේ මේ කර ඉන්න වැඩේ save කරගන්න තමයි මේක උදව් කරගන්නේ. save as a copy. එතකොට අපි මේ අර කලින් කිව්ව දේ වගේම කොපියක් විදිහට වෙනම save කරගන්න හැකියාව දෙනවා. ඊළඟට තියෙනවා export කියලා. මේ export as කියන එක ගොඩක් දුරට සමානයි. මම export කියන එක කියලා දෙන්නම්. මොකද export as කියන එකේ ඊළඟට ඒක පහසුවෙන් තේරුම් යනවා. export කියන්නේ මේ අපිට මේ file එක මොන විදිහටද save කරගන්න ඕනේ. අපි නිකම්ම save දුන්නොත් මේක save වෙන්නේ ODT කියන file format එකෙන්. ඒක ඕනම Word editor එකක open වෙනවා. අපිට export කියන එකට ගිහින් බලමු මොන විදිහට මේවා save කරගන්න පුළුවන් කියලා. මෙතන මේ ෆයිල් අපි මෙතන තියෙනවා අපි සේව් කරගන්නේ කොතනද කියන එක. අපිට මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන මේ තව සබ් ෆෝල්ඩර් එකකට උනත් ඇතුළටකින් සේව් කරන්න පුළුවන්. ඩෙස්ක්ටොප් එකට සේව් කරන්න ඕන නම් මෙන්න මේ ඩෙස්ක්ටොප් කියන එක තෝරලා ඒ පසුබිමේ සේව් කරගන්න පුළුවන්. මෙතන පුළුවන් අපිට ඕන කරන නම ටයිප් කරගන්න. සාමාන්‍ය මේ එක්ස්ටෙන්ෂන් එක කියන්නේ ෆයිල් වර්ගයට පිටින් ටයිප් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෙලින්ම මේකේ අපිට ඕනේ නම ගහ ගන්නත් පුළුවන්. ඊට පස්සේ තමයි වැදගත් දේ මේ save as type කියන එක. මේ save as type එකේ විවිධ type ගණනාවක් තියෙනවා. මේ දෙන්නේ PDF විදිහට පුළුවන්. EPUB කියන්නේ PDF හා සමාන ෆයිල් ෆෝමැට් එකක්. media wiki writer. JPG කියන්නේ ෆොටෝ එකක් විදිහට අපිට මේක save කරගන්න පුළුවන්. PNG කියන්නේත් එහෙමයි. web image කියන්නේ වෙබ්සයිට් වලට අප්ලෝඩ් කරන්න පුළුවන් වර්ගයේ web browser එකකට ගැලපෙන වර්ගයේ image format එකක්. ඒ කියන්නේ ෆොටෝ වර්ගයක්ම තමයි. ඊට මෙන්න මේක select කරලා save දුන්නාම ඒ අදාළ වර්ගයෙන්
අපේ මේ ඩොකියුමන්ට් එක සේව් වෙනවා. ඊළඟට send තියෙනවා. මේකෙත් ඉතා පහසුවෙන් අපිට ඊමේල් එක කරන්න පුළුවන් අපේ මේ ඩොකියුමන්ට් එක. ඒතර මෙතන පහසුකම් කීපයක් තියෙනවා. ඩොකියුමන්ට් එක ඊමේල් කරන්න, Microsoft Word ෆයිල් එකක් විදිහට send කරන්න. එහෙම නැත්නම් PDF එකක් විදිහට. ඒ වගේම ඊළඟට තියෙනවා send via Bluetooth. අපිට මෙහෙමම අපිට Bluetooth කරන්න පුළුවන් වෙන මොකක් හරි උපාංගයකට. ඊළඟට මේ HTML ඩොකියුමන්ට් එකක්. ඉතින් මේක ගොඩක් වැදගත් නෑ. වෙබ්සයිට් එකක වැඩ කරන කෙනෙකුට මෙන්න මේ ෆෝමැට් එකෙන් මේක සේව් කරගන්න එක වැදගත්. ඊළඟට previewing web browser. අපිට මේක web browser එක හරහා open කරලා කොහොමද පේන්නේ කියන එක බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා print preview. හරි. එතකොට අපිට print view එක ගැන අපි බලාගත්තා. ඊළඟට අපිට මේ printer settings මෙතනින් හදා ගන්න තියෙනවා. මේක මේ Word එකට ගොඩක් සමානයි. හින්දා මම ඒක ගැන ලොකු විස්තරයක් කියන්න යන්නේ නැහැ. properties තියෙනවා. digital signature ගැන අපි කතා කළා. ඊළඟට බලමු මේ edit කියන මෙනු එකේ මොනවද තියෙන්නේ කියලා. මේකෙත් Word එකට සමාන option ටිකක් තියෙන්නේ. undo, redo, repeat, ඊළඟට cut, copy, paste special. මේක ගැනත් අපි වෙනම මේ Word format කරනකොට අපි බලමු මේ අපි paste කරගන්න එකේ විවිධ දේවල් ටිකක් තියෙනවා. ඊළඟට තියෙනවා select all. Word වල පාවිච්චි කරන එකක්මයි. ඊළඟට selection mode එක අපිට block එකක් විදිහටද එහෙම නැත්නම් සම්පූර්ණ ස්ටෑන්ඩඩ් විදිහට ද කියන එක තෝරන්න පුළුවන්. ඊළඟට find එකත් ඔයගොල්ලෝ දන්නවා අපිට අපේ කරන ડોකියුමන්ට් එකේ මොකක් හරි වචන වෙන් කරගන්න කීපාරක් එක තියෙනවද කියලා බලා ගන්න ඕන නම් මේ find කියන option එකෙන් පුළුවන්. find and replace. මේකේදී අපිට මොකක් හරි ડોකියුමන්ට් එකේ word එකක් වැරදුනොත් එක තැනක වැරදුනොත් අපි හිතන්න නමක් එහෙම නැත්නම් මොකක් හරි hole එකක නමක් වගේ දෙයක් කීප තැනක වැරදුනොත් අපිට ඒක හැමතැනම හොය ඉන්න අමාරුයි නම් අපිට find and replace කියන එකේ find කියන වචනෙට වැරදුණු එකත් replace කරන්න ඕනේ වචනෙට හරි එකක් දෙන්න පුළුවන්. go to page. මේ අපි page කීපයක වැඩ කරනවා නම් ඊළඟට track changes. අපිට මේ document එක කරන දේවල් ටික අපිට record කරගන්න පහසුකම දීලා තියෙනවා. comment කියන එකෙන් පුළුවන් අපිට මේ කවුරු හරි හදපු document එකක් review කරන්න එහෙම නැත්නම් වැරදි හදන්න දුන්නාම ඒකේ තියෙන ගැටලු පෙන්වන්න කරන්න මේ comment කියන option එක පාවිච්චි වෙනවා. ඊළඟ references. මේක නම් ගොඩක් වෙලාවට ඔය research කරන අයට ඕනේ වෙන්නේ අපිට research එකට පාවිච්චි කරපු references attach කරන්න මේක ගන්න පුළුවන්. අතර මේ direct cursor mode කියලා එකක් තියෙනවා. මේක මේ අපේ මේ තියෙන mouse point එකේ තියෙන තැන. කියන්නේ අපි type කර හිටපු තැන හොයාගන්න මේ direct cursor mode එක use කරන්න පුළුවන්. ඊළඟට අපි view options ගත්තොත් normal view එක ඊළඟට අපිට මේක web එකක් විදිහට බලා ගන්න අවශ්‍ය නම් ඒක ඒ විදිහට තියෙනවා. ඊළඟට user interface එක මෙන්න මේක යටතේ අපිට මේ පේන මුහුණත වෙනස් කර ගැනීමේ පහසුකම් දීලා තියෙනවා. මේ අපි ස්ටෑන්ඩඩ් මෝඩ් එක කියන එක තමයි දැන්ට පාවිච්චි වෙන්නේ. ටැබ් මෝඩ් එක කියන යටතේ මෙනු ටික අපිට ටැබ් එකක් විදිහට පෙන්වන්න කරගන්න පුළුවන්. ඒක යටතේ සිංගල් ටූල් බාර්, සයිඩ් බාර්, ටැබ්ඩ් කම්පැක්ට් වගේ අපිට අවශ්‍ය කරන අපි මේ මුහුණත අපිට අවශ්‍ය විදිහට හදාගන්න එක තමයි මේකෙන් කරන්න තියෙන්නේ. අපිට ඕන විදිහට මේක හදාගෙන apply to all කියන එක දුන්නා නම් මේ අපි අනිත් Excel PowerPoint කියන ඒවාටත් apply වෙනවා. apply to writer කියලා දුන්නොත් document වැඩ කරන්න ගන්න එකට විතරයි apply වෙන්නේ. ඊළඟට තියෙනවා toolbars. මේ toolbars ගොඩක් තියෙනවා. දැන්ට මේක active වෙලා තියෙන්නේ මේ formatting, standard, lock toolbars කියන්නේ toolbar එක lock කරනවා කියන එක. අර උඩට යන්න නොදී තියාගන්න එක. ඊට අමතරව මේ ගොඩක් toolbars තියෙනවා. අපි මේ toolbars ගැන වෙනම පොඩි වීඩියෝ එකක් කරමු. දැනට මෙන්න මේ තියෙන තැන විතරක් මතක තියාගමු. status bar ඒ කියන්නේ මේ යට තියෙන මේ document එකේ යටම bar එක මතුවෙනවා. මේ page කීයද, word කීයද, characters කීයද මේක word වලට ගොඩක් සමානයි. ඊළඟට තියෙනවා rulers. rulers කියන්නේ මේ ඔයගලන්ට පේන මේ තියෙන මේ උඩ තියෙන මිනුම් ඒකක මේ හරස් අතර තියෙන මිනුම් මේකක පෙන්වන්න කරගන්න එක. scroll bars කියන්නේ ඔයගලන්ට පේනවා මේ මෙතන තියෙන මේ උඩ පහත යන්න පුළුවන් අපේ page එක උඩට පහතට ගන්න පුළුවන් bar දෙක යට එකයි උඩ එකයි පෙන්වන්න කරන්න අවශ්‍යද කියන එක. ඊළඟට තියෙනවා grid. මේ grid එකක් කියන්නේ කොටු ගහපු grid එකක් විදිහට අපිට මේ document එක බලා ගන්න ඕන නම් ඔයාලට පේනවද නැහැ පොඩිට තිත් වලින් පෙන්වන්න කරනවා. ඊළඟට තියෙනවා formatting marks, text boundary, table boundaries කියන ඒවා. මේ ගොඩක් වෙලාවට මේ ක්ලික් කරලා බලන්න. මම හිතනවා මේක word වලක් තියෙනවා. ඔයගොල්ලෝ ගොඩක් අය මේවා පාවිච්චි කරලා නැතුව ඇති. ඒ නිසා මම ඒක ගැන ගොඩක් කතා කරන්නේ අපි වෙනම ඒව ගැන අවශ්‍ය වෙලාවට කතා කරමු. ඊළඟට sidebar, style. මේ style කියන්නේ අපි පාවිච්චි කරන වචන එක් විදිහට පේනවා ස්ටයිල් ගොඩක් තියෙනවා. විදිහට වෙනස් කරගන්න දීලා තියෙනවා. ඊළඟට තියෙනවා gallery. මේක යටතේ මේ අපිට අවශ්‍ය කරන පොඩි clip parts මේ gallery එකෙන් ගන්න පුළුවන්. ඊළඟට data source full screen දා ගන්න පුළුවන් මේ option එකෙන්.
ඊට අපිට මේ page එක zoom කරගන්න පුළුවන් අපිට අවශ්‍ය ප්‍රමාණයට. ඊළඟට insert කියන menu එකේ තියෙනවා page break කියන එක. දැන්ට මේකේ තියෙනවා මේ break එක aim කරගන්න හෝ ඒක වෙනස් කරගන්න පුළුවන් මෙන්න මේ menu දෙකෙන්. page break කියන්නේ මේ page දෙකක් හෝ තුනක් තියෙනකොට මේ page අතර හිඩස කොහොමද අපි තියාගන්න අවශ්‍ය කියන එක. ඉතින් මේක අපිට ලොකුවට අවශ්‍ය වෙන්නේ නැති ලියුම් විතරක් කටයුතු කරන අයට මේක ගැන මුකුත් කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට insert කරගන්න පුළුවන් image එකක් Word වල වගේම මෙන්න මේ option එකෙන් ඊළඟට chart එකක් media කියන්නේ photo එකක් හෝ audio video කියන ඒවා. OLE objects කියන්නේ අමතරව මේ දීලා තියෙන option වගේක්. මේකේ වටිනා දේවල් තියෙනවා. මේ formula add කරගන්නේ කොහොමද, QR එකක් add කරගන්නේ කොහොමද කියන එක. මේක ගැන අපි වෙනම පොඩි පාඩම් වලින් කරගමු. shape set කරගන්න විදිය මේකත් Word වල විදිහමයි. section අපිට මේ අපේ document එක section කරගන්න පුළුවන් මේකෙන්. text from file text box එකක් කොහොමද add කරගන්නේ කියන එක. ඊළඟට මේ font work මේක Word එකත් ඔයගොල්ලෝ දන්නවා. front art කියලා Word වල තිබ්බේ මට මතක හැටියට. ඊට frame එකක් add කරගන්න පුළුවන් විදිහ page එකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් paragraph එකකට වෙන්න පුළුවන්. ඊළඟට hyperlink කියන්නේ මේ අපිට මොකක් හරි web link එකක් කොහොමද document එකට add කරගන්නේ කියන එක මේ Word වල තියෙනවා. ඔයගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා වෙන්නත් පුළුවන්. අපි වෙනම මේ කොටසෙන් කොටස බලමු ඉදිරියේදී. ඊළඟට තියෙනවා cross reference bookmark කරගන්න විදිය. special characters කියන්නේ Word වල පාවිච්චි කරනකොට මතක ඇති. අපිට හොයාගන්න බැරි character එක ඔය ඩොලර් මාර්ක් එක ඒ වගේ දේවල් හොයාගන්න මෙන්න මේ option එක දීලා තියෙනවා. එතකොට ඊළඟට තියෙනවා formatting mark, horizontal line, footnote, endnote මේ අපේ page එකේ යටින් note එක footnote එකක් දාන්නේ කොහොමද කියන එක. ඊට page number add කරන විදිහ, field මේ field විදිහට තියෙනෙත් එහෙමයි page number, page count, දිනය, වෙලාව, title එක අපි ඔත කෙනෙක් අපි document එක හදන කෙනාගේ නම add කරගන්න විදිහක් දීලා තියෙනවා. මේක add කරාම හැම page එකටම යනවා. header and footer envelope කියලා එකක් තියෙනවා. මම ඒක තාම පාවිච්චි කරලා නැහැ. බලමු ඉදිරියේදී. ඊළඟට format bar එක. format කියන්නේ මේ අපි කරන document එකේ ගන්න characters එහෙම නැත්නම් වචන අකුරු කොහොමද අපිට අවශ්‍ය විදිහට header ගන්න කියන එක. ඉතින් මේක යටතේ තියෙනවා text කියන්නේ අකුරු කොහොමද වෙනස් කරගන්නේ කියන එක. අපි මේකත් වෙනම පාඩමකින් බලමු. ඊට space paragraph අතර space එක අඩු වැඩි කරගන්න එක. aligning කියන්නේ අපි දකුණු පැත්තට හරියට හදා ගන්නවද වම් පැත්තට හදා ගන්නවද එහෙම නැත්නම් මැද්දට centered කර ගන්නවද justify කරනවද කියන එක. ඊළඟට තියෙනවා මේ top center button කියන්නේ අර හරි row එකක එහෙම නැත්නම් වගුවක තියෙන අකුරු කොටුව මැද්දේ තියෙනවද උඩින්ම තියෙනවද යටින්ම තියෙනවද කියන එක. clone formatting කියන්නේ අපි කරගත්ත format settings ටික එක පාර්ට තව වචන කීපයකට හෝ වගුවකට copy කරගන්න විදිහක් මේකේ තියෙන්නේ. clear direct formatting කියන්නේ මේ අමතර අපි කරපු formatting දේවල් වෙනස් කරගත්ත දේවල් කොහොමද කරන පුරුදු කරගන්න ගන්න කියන එක. අපි බලමු ඊළඟට format යටතේ character කියලා තියෙනවා. මේකෙන් සිද්ධ වෙන්නේ මේ අපි type කරන word වල එහෙම නැත්නම් අකුරු වල වෙනස්කම් ඒක හරවනවද ඊළඟට font එක වෙනස් කරගන්නේ කොහොමද font එකේ size එක font effect එක කියන්නේ font color එක transparency එකක් දාගන්න පුළුවන් කොහොමද මේ font එක හැරෙන්නේ 90 degree වලින් හැරෙනවද ඔන්න ඔය දේවල් ඊට මේක hyperlink කරගන්න එක highlight කරගන්න ඒක වගේම මේ text එකට board එකක් දාගන්න වගේ දේවල් මේ අපි type කරන වචනවල සියලුම වෙනස්කම් මේ character කියන එක යටතේ කරගන්න පුළුවන්. ඊළඟට paragraph, list, bullet and numbering මේ දේවල් අපි එකින් එකට වෙන වෙනම පොඩි වීඩියෝ ක්ලිප් හැටියට ඉදිරියේදී කරන නිසා මම නැවත මේ ඔක්කොම කරන්න යන්නේ නැහැ. දල වශයෙන් මොනවද මේ තියෙන්නේ කියන එක මතක තියාගන්න විතරක් මේ දේවල් කියාගෙන යන්න. columns කියන්නේ අපි දන්නවා අපි එක page එකකට column දෙකක්ද හතරක්ද කියන එක තීරණය කරගන්න ඔප්ෂන් එක මෙතන තියෙන්නේ. ඊළඟට watermark මේකත් හරි වැදගත් මේ ඔයගොල්ලෝ දැකලා ඇති සමහර Word document වල ඇතුළතින් watermark එකක් තියෙනවා draft එහෙම නැත්නම් මේක කරන ඔතගේ නම දාලා එහෙම නැත්නම් රාජ්‍ය ආයතනයක නම් ඒ රාජ්‍ය ආයතනයේ නම දාලා අන්න ඒක කරගන්න මේ ඔප්ෂන් එක දීලා තියෙන්නේ. ඊළඟට මේ image එකක් අපිට අවශ්‍ය විදිහට කොටස් කරගන්න කපා ගන්න ඒක කුඩා කරගන්න වගේ ඉතා වටිනා ඔප්ෂන් කීපයක් මෙතන තියෙනවා. ඒක ගැන කතා කරමු අපි ඉදිරියේදී මේ images යොදා ගන්න අවස්ථාවක. text box එකේ අවශ්‍ය වෙනස්කම් ගැන තියෙනවා. frame object frame එකක් කොහොමද add කරගන්නේ කියන එක link frame anchor paragraph එකකට නැත්නම් character එකකට යම් සලකුණක් යොදා ගන්න මේක පාවිච්චි කරනවා.
රැප් කියන එක ඔයගොල්ලෝ දැනටමත් දන්නවා. වචන පේලියක් සකසා ගන්න ආකාරය තමයි මේකේ තියෙන්නේ. ඊට arrange ඉමේජ් කීපයක් තියෙනකොට කොයි එකද ඉස්සරහට එන්නේ කොයි එකද පිටිපස්සට යන්නේ කියලා තීරණය කරන එක. rotate or flip අපිට අවශ්‍ය කරන ඉමේජ් එකක් හෝ shape එකක් කරකවා ගන්න එක මේකෙන් කරන්න පුළුවන්. group අපේ Word document එකේ shape හරි එහෙම නැත්නම් පින්තූර line මේවා ගොඩාක් තියෙනකොට මේ දේවල් එකට එකතු කරලා group එකක් කරගන්න විදිහ. ඉතින් මේ දේවල් ඇත්තටම සමහරු දන්නේ නැති වෙන්න පුළුවන්. මේ වෙනකොටත් ඒවා පාවිච්චි කරන්න නැති වෙන්න පුළුවන්. මේක ඉතාම වටිනා ඔප්ෂන් කීපයක්. මේවා අපි වෙන වෙනම කුඩා වීඩියෝ වලින් ඉදිරියට ඉගෙන ගමු. ඊළඟට මෙනු එකක් තියෙනවා style කියලා. මේකේ කෙටියෙන්ම කිව්වොත් අපේ ටයිප් කරගන්න අකුරු වල එහෙම නැත්නම් වගන්ති වල size ප්‍රමාණ හරි ස්ටෑන්ඩඩ් එකකට වෙනස් කරගන්න තමයි මේ style කියන එක උදව් වෙන්නේ. මේක යටතේ ඔයගොල්ලෝ කලින් පාවිච්චි කරලා තියෙනවා නම් දන්නවා. heading වර්ග කීපයක් අපේ document වල තියෙන්න පුළුවන්. කවුරු හරි report එකක් එහෙම නැත්නම් මොකක් හරි පොතක් එහෙම නැත්නම් ඉතා දීර්ඝ document එකක් කරනවා නම් ඒකේ heading වර්ග කීපයක් තියෙනවා. ප්‍රධාන heading එක ඊළඟට අනු ඒවා අනු එක යටතේ තවත් අනු ඒවා ස්ටෑන්ඩඩ් විදියට හදාගන්න තමයි මේ style කියන එකේ ඔප්ෂන්ස් දීලා තියෙන්නේ. heading වර්ග කීපයක් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා. ඊට අමතරව quote කරගන්නවා කියන්නේ කොහෙන් හරි ගත්ත පුටා ගැනීමක් දක්වන්නේ කොහොමද කියන එක. character style ඒකේ යටතේ අර අපේ අකුරු වල තියෙන bold කරගන්න strong emphasis quotation source text කියලා වගේ ඔප්ෂන් දීලා තියෙනවා. ඊළඟට list එකක් කොහොමද හදාගන්නේ? ඒවා නම්බර් කරගන්න විදි මොනවද? මේ front එක style එක edit කරන්නේ කොහොමද? මේ වගේ ඔප්ෂන් ගණනාවක් මේ style කියන මෙනු එකේ යටතේ අපිට හම්බ වෙලා තියෙනවා. ඊළඟට table කියන එක සරලවම ඔයගොල්ලෝ දන්නවා. කොහොමද අපේ මේ Word document එකට table එකක් එකතු කරගන්න කියලායි මේකේ තියෙන්නේ. Excel වර්ගයේ table එකක් හෝ එහෙම නැත්නම් සරල table එකක් වෙන්න පුළුවන්. ඒකට අවශ්‍ය කරන සියලුම options මෙන්න මේ table කියන මෙනු එකේ දීලා තියෙනවා. ඊළඟට form. ඉතින් මේකත් වටින option එකක්. මම හිතන්නේ Word වලත් මේක මම දැකලා නැහැ. Google form එහෙම නැත්නම් දත් එකතු කරගන්න අපි භාවිතා කරන form එකක් පහසුවෙන් මේ option යටතේ හදාගන්න දීලා තියෙනවා. සමහරු දන්න Visual Basic කියන එකේ කොටසක් මේක යටතට අන්තර්ගත වෙලා තියෙනවා. ඒක ගැනත් අපි ඉදිරි වීඩියෝ වලදී කතා කරමු. ඊළඟට තව මේ tools කියන මෙනු එක තියෙනවා. මේ මෙනු එක යටතේ ඔයගොල්ලෝ දන්න මේ spelling check කරන එක අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ Word Microsoft Word වල තියෙන සියලුම උපාංග ඊටත් වඩා වැඩි පහසුකම් යටතේ මේකෙත් දකින්න තියෙනවා. Windows help මේ දෙක අපි ඉච්චට පාවිච්චිට ගන්නේ නැහැ. ඔන්න ඔය විදිහට තමයි මෙනු බාර් එකේ තියෙන මේක එක මෙනු ඔයගොල්ලන්ට හඳුන්වා දෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ටිකක් දීර්ඝ වීඩියෝ එකක් වුණ නිසා අපි මෙතනින් අතර වෙමු. අපි ඊළඟ දවසේ කෙටි වීඩියෝ එකකින් මේ වටපිටාවේ තියෙන එක එක පොඩි icon ටික මොනවද කියන එක බලමු. අපි මේ වීඩියෝ එකත් එක්ක ඊළඟට හම්බ වෙමු.